अतर पटांगी के यंत्र की अभी चीने यंत्र अभी मेहे निष्पादने मुलिम अथदा बेले मार्केट अभी कहा तेदी में संधा यंत्र निष्पादने जनप्रिय पैकेट किलो दिदाहे प्रमाण टेक यंत्र चीन इंडिया के लगे गुडक लंका मेशीन चीन इंडिया मेशीन हदर्दी मैं आगत करें अड़का मटमे मेशीन हदर गुडक मेशीन हाउदन के मेशीन तीन मेशीन मेहगना वार्तापल मेशीन इताली लंका ब्रेन सोल्यूशन दीमेत्र लंका हेम नौना वेरलू निष्पादने बिजनेस एडवाइस आगे जीवित वेनास्वेन वीडियो मेक वेन पड़वा समहार लट बिजनेस पटांगण हितागन इन समहार लट एक मेशीन कोहमद हदागा बिजनेस कराइट कोहमद मेशीन खारियट अपे आवश्यकता हदागा मेवागे देवा वेनाटक इन ताम हित समहार लट को इन्होना लंका मुखाद करा हित मे ओटम विसगन समय अद दवसिधि आप वीडियो करा वीडियो कथाकरा लंका विश्वविद्यालय कथाकर लंका विश्वविद्यालय बिहेवन गोडकाय तमंग रखिया वक्र तमें गोडकाय भाई ये मैं बहुत मेवन लोक ट्रेंड कक्तीनों विशेष विश्वविद्यालय पास व्यापार पटांगण तमंगी वृत्ति पीरसोत्तीनों इतनी पेर दिन विश्वविद्यालय कृषि कर्म पीटे बिहेवन एक्तरा विद्यार्थी हेमनता विश्वविद्यालय शिष्य ईट पास वसरगा अद्दी मुते तमंग बिजनेस पटांगण हे भाई मे बिजनेस अभी कौर नोहित दया लोके ओणम रटक हदन मेशीन का ये विद्यट हदल दें ओहूट हकीव तीन इध मेक आहार निष्पादन से पमन सीमा वेला तीन ओना इधरी मेक गुड़क प्रति ऐकल तप विश्वास अद दवसदे अपे कथानायक अवेन्नी पेर दिन विश्वविद्यालय कृषि कर्म पीते विशेषम आहार विद्या ताक्षण संबंध उपाधिदारी इरांद खांदिक महात्म अद दवसदे अभी कथाकरण सुधारमें इरांद मुलिम बिजनेस अडवाइस यूट्यूब चैनल आईबॉन किला पिलिगन्नो मम क्यू वगे अभी पटंगम कोहमद मिथिन एन सह ओयागे मुखाक्त प्रोडक्शन मनोद करा पोडा खंदे अत्र मुलिंदम पटंगमी मम इसलगे पेरादिनी विश्वविद्यालय कृषि कर्म पीठे आहार विद्या साक्षण बिल्मद गुहाधारी अत्र डिग्री गण टीका अभी विश्वविद्यालय पाठमाला काले तो अभी मूलिक अध्याप अवधानी मिलती आहार निष्पादन इट अदाल ताक्षणिक कारण एक प्रोडक्शन इलांट क्वालिटी अश्योरेंस इट पास अदाल रसायनिक सह भौतिक कारण आहार विनसन हटी देवल गण तम अभी अवधानी तीयन इति मम दिदास दहाय अवृद्ध तम पेरादिनी विश्वविद्यालय औट्रेन ईट पे विविध रकेवल नेरतना आहार निष्पादन क्षेत्र सह विना अलवीकरण संबंध रकेवल नेरतना ई थिंक ये काले मगे हितट आपदे अत्र मगे अतुले इन्े तव दुटा तव आयतने एक सेवेकर्ण के नोन भाव मट तीरना ये आपू अद्यकिन सह विविध कारण तेक् ई थिंक ये अनु दिदास मट मत दिदास पहालो अवृद्धि मम तीरने गत मिथनिंग हाट एम्प्लॉयी के निकट इन एम्प्लॉय के निकाकिन अदहस व्यापारी विनोकिन अदहसम रखिया निर्दल हिटपी ये अनुद दस दहत वृद्धि अभी व्यापारी पटंगत्ता आहार निष्पादन क्षेत्र अवश्य अंतसूत्र सपीम सह उपदेश सेवा सपीम की अरमुनि अभी यूनिक बिजनेस सोल्यूशन प्राइवेट लिमिटेड नमीन मे आयतने पटंगत्ता ई थिंक ये काले अतुलतु लुकु अवृद्ध पाक काले व्यापार पटंग अरगण ई थिंक ये काले गुडक कपे रट अतुले सह अंतर्जातिक वर्ष विनस्कम मुना विविध अवस्थावन अटावा ई थिंक ये प्रयोजन अरगिन अभी व्यापारी गमन तवदुरटत्वे अवृद्धि मूल काले आहार निष्पादन क्षेत्र वर्ष अंतसूत्र देशीय वर्ष निष्पादन समागम बाट अभी हरम लक्ष्य गत दिदास दहनमे अवृद्धि
ඒකටත් බලපාන කාරණා තියෙනවා අපි ඉදිරියේදී කතා කරමු ඒ ගැන. ඔව්. ඉතින් අද වෙනකොට ලංකාවේ බිම් මට්ටමේ ඉඳන් පහළම මට්ටමේ, ඒ කියන්නේ බිම් මට්ටමේ තියෙන නිෂ්පාදන කර්මාන්ත ශාලාවල ඉඳන් ග්‍රාමීය මට්ටමේ තියෙන කර්මාන්ත ඉඳන් අන්තර්ජාතික මට්ටමට බාණ්ඩ සපේන ආයතන දක්වා ගොඩක් ආයතන වලට යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනය කරන සමාගමක් හැටියට අපි කටයුතු කරන ක්ෂේත්‍රේ නමක් දියාගෙන. ඊළඟ ප්‍රශ්නේ මම අත්තරම අහන්නේ මේක බලන ගොඩක් අය ඊළඟට බලාගෙන ඉන්නේ තමන් අලුතින් බිස්නස් එකක් පටන් ගන්නකොට මෙහෙම මැෂින් එකක් අරගෙන දෙයක් කරන්න පුළුවන්ද? ඉතින් ඔයාගේ මේ මැෂින් ගැන අපි පොඩ්ඩක් කියමුද මොනවද මේකින් කරන්න පුළුවන්? විශේෂයෙන්ම මේ බලන් ඉන්න කෙනෙකුට තමන්ගේ ව්‍යාපාරික ජීවිතේ පටන් ගන්න පුළුවන්ද මේ මැෂින් එකක් අරගෙන මේකේ නිෂ්පාදන කටයුතු එහෙම නැත්නම් බිස්නස් එකක් කරන්නේ කොහොමද? ඔව් අපි ඇත්තටම निष्पादन अभी यंत्र सूत्र अभी इलाकृप क्षेत्र की बैठती कथम एलवल सह पलतर शकसी मदाल संधावर्षण यंत्र सूत्र एवगेम कुलुबड़ क्षेत्र लंकाम जनप्रिय क्षेत्र कुलुबड़ निष्पादन क्षेत्र ये संधावर्ष यंत्र सूत्र सह धान्यवर्ग शकसीम एक कोट सतर्कतम अभी दनट यंत्र सूत्र निष्पादने करे एक अभी दनट अतरम यंत्रवर्ग तीस प्रमाण अभी निष्पादने करण अतर पटंगत्ति यंत्र की अभी चीनेंगे यंत्र अभी मेहे निष्पादने मुलिम अर्थदा बेले मैटेट दिदास दहनमे वृद्ध जनवरी मसे आसन कालिक थिंक यदंग मेवेन विविध पारिभोगिक आवश्यकता है आप इलीम सलगना उंगे आवश्यकता निष्पादने यंत्र कथम अभी यंत्र दिखाने प्रमाण अभी अभी बहुदुरट मे दवसल मार्केट की कथा विन यंत्र कहाय गुर संबंधे विशेष कथिकता क्षेत्रे थिंग अभी कहा सेदी में सन्दा यंत्र निष्पादने जनप्रिय एक पैकेट किलो दिदे प्रमाण तेजुदरकान पुलवा यंत्र एवगेम कहा इंगुरु प्रति के मे यंत्र एंबरी मे यंत्र इतपट डीजनल यंत्र निष्पादने इलुमत एवगेम धान्य वर्ग पिछले सन्दा आवश्यक यंत्र पेला एक गलवली बत करने अंतर प्रमाण अनुकरण पावच करना शिफ्ट मेषीन एवं विनोविंग मेषीन के लिए पावच करना एक पावच करना डेन्सीटी अणु वेकरण घनते अनुकरण धूवली तीन दल करेंट विशाल यंत्र कभी निष्पादने करना क्षेत्रीय आवश्यकता अणु अतर कथा कर विज्जल यंत्र अभी पड़ा कथा कर मुखद गुडकाय मे श्रेष्ठ गुडकाय खेमति अतर मे अभी आहार संबंधी के नेलोलु फलतुरु हूवन धान्यज्ञन कथाकरण अंकटेन मतृकावतम पशु असनु हानियक एक नवर्तन फलवीन पीवरतम अत्र विजयने के ओणम आहार संबंध निष्पादन क्षेत्र को बहुत पावचीकरण यूनिट ऑपरेशन आखोक थिंग एक अभी त्यागनकूल काले असल दवस कवदेन त्यागनकूलों के तीरनेकरण साधक विजयने के तीन वैश्य कंटेट ई थिंग दट अत्र लंका बहुत दुर्ट अभी लंका कुलबड़ दीवेन गुडक स्पाइसेस गम मिडिस करा मुनटी वगे दीवा विजयने विनत् निष्पादन रटे रटक अपे विजयने क्षेत्र गुडक काल गिताम जनप्रिय विविध मदली विविध यंत्र पावचीकरण थिंग अभी गुडकलावट कैबिनेट ड्रायर्स के लिए ड्रायर्स वर्ग अभी निष्पादने के लिए सपेन ईटा तरह बेड ड्रायर्स के लिए बल्क किलो दाहकट बेड प्रमाण के विजयने ड्रायर्स निष्पादने ईटा तरह पारिभोग की आवश्यकता कंटिन्यूस टाइप विदिट ड्रायर्स वर्ग की बैक निष्पादने के लिए सपीन इलाक मैं अतर हंड हिटी अभी मौलिक कथा बहुत कथा वेतम ඔබ චීනයට ගියාට පස්සේ ගත්ත අත්දැකීම් ගැන ගොඩක් දේවල් කතා කරා. හැබැයි චීනයේ හදපු මැෂින් එකක් ඔබ ලංකාවේ අද හදනවා ඕනම මැෂින් එකක් හදලා දීමේ හැකියාවක් තියෙනවා කියලා කියනවා. ඉතින් අපි පොඩ්ඩක් ඒ මතකෙත් පොඩ්ඩක් අවදි කරමුද? ඔවුන් කොහොමද හිතන්නේ සහ අපි අතර මොකද්ද වෙනස? අපි ඇයි එතෙන්ට ගිහිල්ලා නැත්තේ? ඇත්තටම චීනය කියන්නේ ලෝකේ විවිධ විවේචන තියෙනවා. නමුත් කාර්මික ක්ෂේත්‍රයේ වෙනම තැනක් ඔවුන්ට නිෂ්පාදනය කරගත්ත රටක්. उंट हिमी वेणम तनक लोके कार्मिक क्षेत्र गुडक यंत्र उपकरण उन आहार निष्पादन उन विन ओण देख एक सहन तनक निर्माण कर एक मम अत्र दिदास मम दिदास दाहत वृद्धि तम मम चाइना गिया फलवीन वाट ये गीयेलावे मम दीप मम मट हईलैट फलवीन दीतम एगोलो रटगन तीन अभिमाने अभी अपिट दम पारिभोगिक संबंध राट
ඒගොල්ලෝ හැම වෙලේම කියන්න උත්සාහ කරනවා අපි නැත්තම් ඔයාලට වැඩේ වැඩක් කරන්න බෑ කියන වගේ අදහසක් ඒගොල්ලන්ගේ ඔළුවේ හැම වෙලේම තියෙනවා. ඒක ඇත්තටම මේ එහෙම වෙලා තියෙන්නේ. ඔතන අපිට අවශ්‍ය දේවල් සහ අනවශ්‍ය දේවල් ගොඩක් අපි පිටරටින් ගෙන්නනවා ඩොලර් වේදම් කරනවා. ඉතින් ප්‍රයෝජනක් තියෙනව නැත්තේ නෑ. නමුත් මේ අපිටත් මේ දේ කරන්න පුළුවන් ඒ අභිමානය අපිටත් ගන්න පුළුවන් නේ කියන අදහස මට ආවේ අතර මේ චයිනා වල ගියපු ඒගොල්ලොත් එක්ක කතා කරපු අවස්ථාවත් එක්ක තමයි ඉස්සෙල්ලම. ඉතින් ඒ අනුව තමයි මූලික අඩිතාලම මොකක්. ඉතින් අපි 2019 කල්පනා කරා මම ඉස්සෙල්ල කිව්වා වගේ අපිත් අනිවාර්යයෙන්ම මේ ක්ෂේත්‍රයට මොන හරි දෙයක් කරන්න ඕන කියලා කියන අදහස. ඒ හින්දා තමයි ඔබ මේඩ් ඉන් ශ්‍රී ලංකා කියන බ්‍රෑන්ඩ් එකෙන් එන්නේ. ඔව්. ඉතින් මේ විදිහට තමන්ගේ ලංකාවේ අපිට ඕන මැෂින්ස් හැදුවට පස්සේ දැන් මේ පාරිභෝගික කියන්නේ මම හිතනවා ලොකු වාසියකුත් තියෙනවා ලංකාවේ කම්පැනික් ඕන්ලට කතා කරගන්න පුළුවන්. පාරිභෝගිකේ මොන වගේ ප්‍රතිචාරද තියෙන ඔයගේ මැෂින්ස් ගත්තායට? ඇත්තම මේ මෙහෙමයි. අපි ඒකෙත් ඇත්තම පොඩි දෙයක් තියෙනවා කියන්නේ. දැන් අපි ඔය යන්ත්‍ර සූත්‍ර මුලින්ම අපි ආනයනය කරා. ආනයනය කරද්දී දැන් ලංකාව කියන්නේ වෙනම මාකට් එකක්. ලංකාව කියන්නේ පොපියුලේෂන් එක අඩු පොඩි රටක්. චීනය ඉන්දියාව කියලා කියන්නේ ගොඩක් අතර ලංකාවට මැෂින් එන්නේ චීනෙන් ඉන්දියාවෙන්. ඒගොල්ලෝ ලොකු මාකට් එකක්. ඒ කියන්නේ මාස් මාකට් එකක් ටාගට් කරගෙන ප්‍රොඩක්ෂන් කරන රටවල්. එතකොට එයාලා හැම වෙලෙම බලන්නේ හයි කැපැසිටි ප්‍රොඩක්ෂන් ලයින් තමයි ඒගොල්ලෝ කරන්නේ. පවත්තරනේ. ඒතර එතනින් බැහැර වෙලා දැන් අපේට ගොඩක් වෙලාවට ඒ වගේ ප්‍රොඩක්ෂන් ලයින් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ඒගොල්ලෝන්ගෙන් අඩු කැපැසිටි මැෂින්ස් ගන්න වෙලාවට ගොඩක් වෙලාවට එන්නේ දැන් එයාලගේ වැඩි කැපැසිටි මැෂින් එකක් ගන්නකොට ඒගොල්ලෝ උපරිම මැටීරියල් ක්වොලිටි එක පාවිච්චි කරලා උපරිම තාක්ෂණය පාවිච්චි කරලා හොඳට හදනවා. ඔව්. හැබැයි අර වගේ ලෝ කැපැසිටි මැෂින් එකකට යද්දී අපි දැක්ක දේ තමයි මැටීරියල් ක්වොලිටි එක අඩුයි. එතකොට ඒකේ කල්පවත්ම අඩුයි. ඒගොල්ලෝ මැෂින් එක හදද්දිම ටාගට් කරන්නේ අඩු කාලයක් පාවිච්චි කරන්න මට්ටමේ මැෂින් එකක් තමයි ඒගොල්ලෝ හදන්නේ. හා හා. ඉතින් ගොඩක් වෙලාවට ඒවා මෙහෙගෙනලා ප්‍රොඩක්ෂන් එකක් කරද්දී ඇත්තටම අපි අන්තරයෙන් බලාපොරොත්තු වෙන දෙකක් තියෙනවා. යන්ත්‍රයෙන් බලාපොරොත්තු වෙන අංකයක කාරණ තමයි ක්වොලිටි එක එක විදිහට පවත්වා ගැනීම. දෙවෙනි එක තමයි අවශ්‍ය කැපැසිටි එක නිරන්තරයෙන් ඒ ප්‍රමාණයට පවත්වා ගන්න එක. ඉතින් අර මැෂින් එකේ තියෙන රිලයබිලිටි එක අඩු නම් අපි අවශ්‍යම වෙලාවේ මැෂින් එකේ බ්‍රේක් ඩවුන් එකක් આવොත් ඔව් ඒක වෙන හානිය ගැන අත්‍තරම කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ටාගට් එකට යන්නත් බෑ, අපි ප්‍රොඩක්ෂන් එක කරන්නත් බෑ, කස්ටමර් කන්ෆියුස් වෙනවා. ඊට අමතරව රෝ මැටීරියල් ගෙනාව ටිකක් නාස්ති වෙන්න දින ඉඩ වැඩි. ඉතින් ඒකත් එක්ක මෙහෙට ගොඩක් වෙලාවට මැෂින් එනකොට කොමන් යූස් එකකට හදපු මැෂින් එකකින් අපි අපි කතා කරන්නේ ඉඟුරු හොදන මැෂින් එකක් කියලා. ඔව්. කහ හොදන මැෂින් එකක් කියලා. එතකොට ඇත්තටම කහ හොදන්න කියලා වෙනම මැෂින් එකක් නැහැ එහි. ඒ තියෙන මැෂින් එක මෙහෙගෙනල්ලා අපි හද වර්තාපල් හොදන මැෂින් එකක් කියලා. ඒකෙන් කහ ටිකක් හොද ගන්නවා වෙන්නේ. ආහ් ආහ්. එතකොට මේ මැටීරියල් එකට වෙන ලොස් එක ඒ හැමදේම ටිකක් වැඩි. දෙරන්දයි මේ ප්‍රශ්නෙත් මං අහන්න නැතුවම බෑ. මොකද මේ අපේ channel එක බලන ගොඩක් කලාවට විදේශ රටවල ඉන්න ශ්‍රී ලාංකිකයෝ ලංකාවට එන්න බලාගෙන ඉන්නවා. සමහර ලාට ඒගොල්ලෝ ළඟ idea එකක් තියෙනවා. නමුත් සමහර ලාට machine එකක් ගන්න බැරුව ඉන්න පුළුවන්. හැබැයි ඔබට තියෙනවා ගොඩක් අයත් එක්ක කතා කරලා business ideas උත් ගොඩක් තියෙනවා. විශේ෷යෙන්ම export market එකට මේ වෙලාවේ ලොකු demand එකක් තියෙනවා. dollars අපි ගේන්න ඕන. ඒගොල්ලන්ට මොකද්ද දෙන්න පුළුවන් අදහස විශේෂයෙන්ම ඔයාගේ machine උත් එක්ක මොනවද ඒගොල්ලන්ට පටන් ගන්න පුළුවන් business? ඇත්තටම ලංකාව කියන්නේ ඉතාම සරු බිමක්. ලංකාවේ මම මගේ පෞද්ගලික අත්දැකීම සහ මගේ විශ්වවිද්‍යාලයේ හම්බෙච්ච දේත් එක්ක මම බලන විදිහ වෙනස්. දේත් එක්ක මම දැක්ක දේ තමයි අපි හිතමු යුරෝපා රටක් කියලා. යුරෝපා රටක අපිට අපනයනය කරන්න අපි තියෙන රටේ ස්වභාවික නිෂ්පාදන මොනවද තියෙන්නේ? ආහාර සම්බන්ධ. දැන් අපි ගත්තොත් එහෙම කෙසෙල් කොච්චර වර්ගවල කෙසෙල් තියෙනවද? කොච්චර පළතුරු අඹ වර්ග කීයක් අපි දැකලා ගස් යට උණු වෙලා විසිකන මට්ටමට තියෙනවා. අරක් කළා විසිකනවා. ඉතින් ඒ වගේ ලොකු ප්‍රමාණයක ලොකු වෙරයිටි එක කෘෂිකාර්මික භෝග අපේ රටේ වැවෙනවා නිකම්ම. ඒ කියන්නේ අපි බුකුත් සාත්වයක් කරන්නේ නැතුව. ඉතින් මේ අපි ඇත්තටම මගේත් පාරිභෝගිකයෝ ගොඩාක් කලවට ඇවිල්ලා මයෙන් අහනවා මේ අපි ඒ වගේ ව්‍යාපාරයක් ගැන අදහසක් දෙන්න කියලා. ඉතින් අපි හැම වෙලේම කියන දේ තමයි මේ වෙලාවේ උදාහරණයක් ඇරෙන්න මේ රට මේ තියෙන තත්ත්වෙත් එක්ක අපි සලකලා ගත්තොත් එහෙම මේ වෙලාවේ අපිට රටට දෙන්න පුළුවන් උපරිම දායකත්වය තමයි ආදායමක් හම්බේ කියලා හිතන්නේ නැති බලාපොරොත්තු වන නොවන දෙයක් මගින් ආදායමක් කරගෙන අපිට රටට ඩොලර්ස් දෙන්න පුළුවන් නම් ඒක තමයි රට වෙනුවෙන් කරන්න පුළුවන් හොඳම දේ. ඉතින් අපි ගත්තොත් එහෙම අපි යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනය කරනවා. ඉස්සෙල්ලා කතා කරා වගේ විවිධත්වයේ ලොකු විවිධත්වයකින් ඒ යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනය කරනවා. උදාහරණයක් ඇරෙන්න ගත්තොත් එහෙම දැන් මම දන්නවා අස්වනු නෙල්ල කාලේට මඤ්ඤොක්කා. ඔව්. ගලවලා පාරවල්ලා තියාගෙන ඒවා වේලිලා අපි කියන්නේ හුලං වදිනවා කියලා. ඔව්. ඉතින් පාවිච්චි කරන්න බැරි මට්ටම උනනම් විසිකන එක තමයි කරන්නේ.
එතකොට ඒකෙන් කොච්චර අපිට දැන් අපි හිතමු පිටරට ඉන්න මේ විදේශිකයෝම ඉලක්ක නොකලත් ලංකාවේ ඉන්න ලංකාවෙන් පිටරට ගිහිල්ලා ඉන්න පිරිසකුත් තියෙනවානේ ලංකාවේ ක්‍රමයට දෙයක් රසෙන් දින්න කැමති. ඉතින් අපිට ඔය වගේ පාවිච්චි කරන බයිට් චිප්ස් වර්ග බයිට්ස් අදලා යවන්න පුළුවන්. නැත්තම් මඤ්ඤොක්ක පිටි එහෙම නැත්තම් ඒකට අපි ආපහු පොඩි වෙලාවක් ඇතුළත හම්බලා කන්න පුළුවන් විදිහට මඤ්ඤොක්ක තඹු පෙරසැකසු මඤ්ඤොක්ක ඔය විදිහට කරන්න පුළුවන් නිෂ්පාදන විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම තමයි පළතුරු. දැන් ගත්තොත් එහෙම इताली वगैरह रटवल लंकावट ओलीव ब्रैन सोल्यूशन दाला कर दीन अत्र लंका हेम नौना वेरलू धीरे पावचिकर बुड़वा वेरलू धीरे अभी पावचिकर बुड़वा इतकोट अभी कॉन फ्लाक पावचिकर गुडकल दनोहरी उकूकर उकूकर पावचिकर एवनोट पावचिकर बुड़वा वट कपीटी ඉතින් ඒ වගේ අපිට කරන්න පුළුවන් නිෂ්පාදන තියෙනවා. නමුත් මම දැක්ක දේ තමයි අපේ කට්ටිය ගොඩක් කුරු වෙලා ඉන්නේ තව කෙනෙක් කරන දේක් දිහා බලලා ඒකම කරනවා මිසක් තමන්ගේ බුද්ධිය හරි හැකියාවල් හරි අධ්‍යක්ීම් මෙහෙවල අලුත් ව්‍යාපාරික අවස්ථාවක් නිර්මාණය කරගන්න මේ මලිකමක් දක්වනවා. ඉතින් අපි ආරාධනා කරන අතරම දැන් අපිත් ඍජුව කියන්න බෑ කෙනෙකුට. දැන් ඇත්තම කාගේ හරි ව්‍යාපාරික අවස්ථාවක් ගැන අහද්දි ඔහුට පුළුවන් මොනවද? ඔහුගේ ආර්ථික තත්ත්වය මොකක්ද? ඔහුට තියෙන පහසුකම් මොනවද? එයාගේ ආසාවල් මොනවද? ඔය ඔක්කොම දේ බලලා තමයි අපිට ව්‍යාපාරික අදහසක් කියන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙන්න අපේ වෙලාවේ තියෙන තත්ත්වෙත් එක්ක ඒලා රටේ තියෙන ට්‍රෙන්ඩ් එකත් එක්ක අපිට පුළුවන් මට්ටමේ ව්‍යාපාරික අදහසක් ගැන අදහසක් අපිට ලබා දෙන්න පුළුවන් කියලා අපි प्रश्न मैं अब मे आहार संबंध उपाधि मेक समेस्टेन पुट ये संबंध विघ्न गलतन विशेष आहार कालिया पारमे हदल मेकन को नॉलेज ආයතන ගොඩක් තියෙනවා. ඇත්තටම මේ ගොඩක් අය දැනුවත් නැහැ ඒ ගැන. දැන් උදාහරණයක් හොඳ උදාහරණ තමයි පසු අස්වනු තාක්ෂණ ආයතනය. අනුරාධපුර මේ මූලික කරගෙන තමයි ලංකාවේ බොහෝ ප්‍රදේශවල මහනුවරත් ගන්නෝරුවේ ආහාර ෆුඩ් රිසර්ච් යුනිට් එක. ඒ වගේ ඇත්තටම අර යන්ත්‍ර සූත්‍ර ගොඩක් ඒ වගේ තියෙනවා. එතකොට අපිට සුළු ඉතාම සුළු කිවීමක් කරලා අපිට අවශ්‍ය නම් ඒ පහසුකම් පාවිච්චි කරන්න පුළුවන්. අපිට මුදල් වේදම් කරන්න කලින් यंत्र सूत्र मिलदी परीक्षण करवासुकोड़ा सह पेरादीन विश्वविद्यालय तो विश्वविद्यालय गानक आहार विद्याण पिलीपंद लब तीन परीक्षणागार तीन तीन यंत्र सूत्र अवसर मत भावितीन अभी कट्टी के प्रश्न आगे अत्र अभी दंडदेम कर बल गति आगतीनोंग ये व्यापार कर बलापुर उदाहरण फिर तपि वटे मीन उदाहरण के सैम प्रादेशी लेखन कार्यालय के मीन नेडा एक जातिक व्यवसाय संवर्धन अधिकारी महात्म की इतकोट कुड़ा व्यापार संवर्धन अंशे निर्धारित महात्म की इतकोट वे तव विशाल पीरसोलो हरा हो अभी अवश्य अभी हरा अभी मेमी अवश्यता करो अव्य यमकोरनासुगन लबागन कदा तीन प्रश्न बलशक्ति अर्बुदे कोई मे अनपत्ति व्यापार हिते सतुटिंग करवाणा मेक मम बहुम सतुटिंग मम सह अपे खंडा मिताम सतुटिंग मे व्यापारे निरते दवस गाँव विनो विन अरबन विनो विन टागटेनो चैलेंजेस इधर मे व्यापारे इधर प्रवर्तने आशा क्षमति इतना कल्पना करे कट्टी कथाकवा බලශක්තිය විදුලිය අවශ්‍ය නොවන යන්ත්‍ර කීපයක් අපි නිෂ්පාදනය කරන්න ඕන කියලා ගොඩක් හැමදේටම නෙමෙයි නමුත් උදාහරණයක් ඇටියට ගත්තොත් එහෙම අපිට පුළුවන් ගම්මිරිස් කඩපු වෙලාවෙ ඒක රැහන් වලින් ඇට ගලවන්න ඕනේ ඒ සඳහා පාවිච්චි කරන යන්ත්‍රයක් අපිට බයිසිකල් වැඩ කරන සිස්ටම් එකට පෙඩල් සිස්ටම් එකට වැඩ කරන මැෂින් එකක් හදන්න පුළුවන් එතකොට
පෙති කපන මැෂින්ස් හදන්න පුළුවන් අර අර වගේම මෝටර පාවිච්චි කරන කැපැසිටියක් නෙමෙයි නමුත් අපි ප්‍රොඩක්ෂන් එක පවත්වා ගන්න ගත්ත ලොකු දෙයක්. ඔව්. ඉතින් ඒ අරමුණෙන් අපි මේ දිනවල කටයුතු කරගෙන යනවා. යන්ත්‍ර කීපයක් නිෂ්පාදනය කරන්න මූලික අවස්ථාවේ තියෙනවා. ඉතින් අරන්ද අපි අවසාන භාගයට ඇවිල්ලා තියෙනවා. ඉතින් අවසාන භාගයේ මම ගොඩක් දිනකින් අහන අවසාන ප්‍රශ්නේ තමයි විශේෂයෙන්ම අපේ channel එක බලන ලංකාවේ වගේම විදේශ රටවල ගොඩක් අය ඉන්නවා ව්‍යාපාර ආරම්භ කරපු අය ඉන්නවා. ඒගොල්ලෝ ගොඩක් දැනුවත් වාසයෙන් එහෙම නැත්නම් ඊළඟට මොකද්ද කරන්න කියන දේ ගැන සමහරట్లాට හිතන අය. ඉතින් අලුතින් පටන් ගන්න ඉන්න අයට වගේම දැනටමත් කරන් යන්න තියෙන අයට 2017 ඉඳලා මේ වෙනකොට අලුත් ගමනක් ඇවිල්ලා මේඩ් ඉන් ශ්‍රී ලංකා යටතේ මේ වෙනකොට ප්‍රොඩක්ට්ස් 32කට වඩා ලංකාවට ඉන්ට්‍රොඩියුස් කරපු කෙනෙක් විදිහට ඔයාලට මොකක්ද අවසාන වශයෙන් දෙන්න තියෙන ඇඩ්වයිස් එක? ඇත්තටම අපේ මේ වෙලාවේ රට ඇතුලේ ගොඩාක් පසුගාමි මානසිකත්වයක් තියෙනවා. ගොඩක් ඒ කියන්නේ අපිට බෑ මේ රටේ ඉඳලා තීරුමක් නැහැ. අපි අනිවාර්යෙන් යන්න ඕන. අඩු ගන්න අපි දරුවෝ හරි පිටරට යන්න ඕන කියන මානසිකත්වයක තමයි ඇත්තටම බහුතරයක් ඉන්නේ. ඉතින් ඒ වෙනුවට මම යෝජනා කරනවා ප්‍රශ්න තියෙනවා නැත්නම් ගොඩක් දැන් අපි උනත් කර්මාන්තයක් කරගෙන යද්දී අපිට කලින් කරගෙන ගිය තරම් පහසුවෙන් සහ කම්ෆර්ටබල් විදිහට අපිට වැඩේ කරගෙන යන්න බෑ අත්‍තරම ප්‍රශ්න ගොඩයි. නමුත් අදට මේ රටේ ඉඳලා උත්සාහ කරන කෙනෙකුට දිනන්න අවස්ථාව තියෙන බව මම නම් තදින්ම විශ්වාස කරනවා. ඒ කියන්නේ මේක මේ ජය භූමියක් අත්‍තරම. මේකේ අවස්ථාවල් ගොඩක් තියෙනවා. අනික අපි ඉපදිච්ච රට अभी मेक दवतन गील मुनाकें अभी यदन से हरी एक रट प्रतिलाभतीन एक विदेश प्रेषण लंका आर्थिक विशाल दायक सफेन नमो हेमोम ये करंड अवश्य करंड मे रटे मे मतृभूमि विडवी इंदेला कपेन बिल सहदील इंडत्तो नी अभी दखने देतम लंका मे विलावे व्यवसायक अडवक्ति व्यवसाय रटोत्रम ये वचने व्यवसाय तमंगवट तीन दीवल योजना अरगण तमक अवस्थावल निर्माण कर लमन सह अने प्रतिलाभ लादन बुद्धले एक रट वे रट प्रतिलाभ लादन बुद्धले बड़ा उदिंग तीन संपत्ति लगे विविध दीवा स्वाभाविक संपत्ति भौतिक कारण बुद्धल लंका हिता वर्ण मानव संपदा तीन भाव हिता विश्वास करना अभी मिनस हरम निर्माणशीली हरियर वेड गण हरियल मोटिवेट वेड गण एक नायकत्व राज्य हर पावचिका पावचिकत्र प्रयोजन गंडकुड़वा वेडक्र गुड़वा श्रम बलका अड़ूदी अरे व्यवसाय सह नायकत्व अत्र अभी ये पत्ते कथा कर नायकत्न दे अभी पटल नायकत्न हों सिने अती मुद्दले हों सिने अती ये सिहिने वेते पार हो दो ना एक वटे किटा सामगी इन फिर तोर गण मे मेह मेह मे गमन आना ओट पास मोटिवेट कर अभिप्रेरण कर लिया पाते बुड़ना अभी जग्रहण लागे मे गमन जग्रहण के लिए मैं थिंग इतने अंड तीन अड़पाड़ी हदागत् एक पेहदील करती अभी दंका उगत तरण प्रजा विशेष विशेष विश्वविद्यालय पवन वृत्ति पूर्ण आयतन तीन इता हेलमे शिल्पीय धर्म सहित शिल्पी एलियट यम करण हम वेल उत्साह मे रटे बेहर एलियट नम ओंगे दायक मे रटे मधुगेवन अहिंसक जनता सल अत्र विश्वविद्यालय शिष्य कटीट मटत्तीदीना मे रटे हम पुरुष थिंग ये लागत मे रटे अतुले प्रश्न मेदर वेदंकर अदागनपूलवा वेन किसी कड़ा वेड मे रट विकलकरूलवा एक अत्र दिन पानी स्तुति अत्र मम हित විදේශ රටකට යන්න හිතා හිටියා නම් එහෙම නැත්නම් ලංකාව එපා වෙලා හිටියා නම් ඔහුට සමන් දුන්නා නම් ඔබේ අදහසත් වෙනස් වෙයි. මොකද ලංකාවේ ඕන තරම් ඔපචුනිටිස් තියෙනවා. අපි ගත්ත නැති ප්‍රශ්නේ විතරයි තියෙන්නේ. මේ යවට හොඳට බලලාපු නැති ප්‍රශ්නේ විතරයි තියෙන්නේ. ඉතින් අද දවසේදී මම හිතනවා ඔයාලට ලොකු අයිඩියා එකක් එන්නදී විශේෂයෙන්ම මැෂින් එකක් ගැන හත් බලාගෙන හිටියා නම් එහෙම නැත්නම් තමන්ගේ ප්‍රොඩක්ෂන් එකට අලුත් මැෂින් එකක් ඕන නම් ඒකට අවශ්‍ය දැනුමත් ඒකට අවශ්‍ය අවශ්‍ය මැෂින් එකත් ඔයාලට ඉදිරියේදී ලබා ගන්න පුළුවන්. ඉතින් එරන්දගේ හැම විස්තරයක්ම අපේ වීඩියෝ එකට යටින් දාලා තිනවා. කන්ටැක්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය ඕනම දෙයක් ඔවුත් එක්ක කතා කරලා ඔවුන්ට දැනුම උනත් ඔබට ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් එරන්ද අද දවසේදී අපේ කාලේ ඔයාගේ කාලේ කැප කරලා විශේෂයෙන්ම අලුතින් ඉන්න පරම්පරාවට අලුතින් බලන එහෙම නැත්නම් ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්න අයට ලොකු අදහසක් දුන්නා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාගේ වැඩ කටයුතු සාර්ථක කරන විශේෂයෙන්ම විදුලි අර්බුදයට ඔයාගේ එන්න යන විසඳුම් ඉතා
ඉක්මනින් කියලත් අපි ඉල්ලනවා මොකද ඒක ලොකු උදව්වක් වෙයි ලංකාවේ පුරවැසියට එමුනම් බොහොම ස්තුතියි නැවත අපි business advisor ජානිකාවින්ම තවත් වීඩියෝ එකකදී අලුත් ප්‍රොඩක්ට් එකක් හම්බ වෙමු අයිබෝවන්.